Hi guys, recipe hat එකත් එක්ක සෙට් වෙලා ඉන්න ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඔන්න මම අද ඔයාලට ගෙනාවා මගේ අලුත් රිසිපියක්. ඒ තමයි කඩල වලින් ටොෆි හදාගන්න විදිහ. ඉතින් අපි බලමු අපිට ඒකට මොනවද ඕන කරන්න කියලා. අපිට මුලින්ම ඕන වෙනවා තම්බලා පොතු ඉවත් කරගත්ත කඩල ග්‍රෑම් 200ක්, සීනි ග්‍රෑම් 150ක්, බෙදගත්ත හාල් පිටි මේස හැඳි 3ක්, කිරි පිටි මේස හැඳි 3ක්, බටර් තේ හැන්දක් සහ වැනිලා. අපි දැන් මුලින්ම භාජනය ලිප තියලා අපි එකට එකතු කරගන්නවා අපේ සීනි. ඒ වගේම කියන්න ඕන අපි ගත්ත කඩල ටික ඔක්කොම බ්ලෙන්ඩ් කරගන්න ඕන. දැන් අපි මේකට එකතු කරගන්නේ බ්ලෙන්ඩ් කරගත්ත කඩල. අඩු ගින්දරේ අපි ලිප තියාගන්න ඕන. දැන් අපි කිරි පිටි ටිකත් මේකට එකතු කරගන්නවා. අපි දැන් මේ තුන හොඳින් කලවම් කරගන්න ඕන. අඩු ගින්දරේ අපි මේක තියාගන්න ඕන මොකද නැත්නම් අඩිය කර වෙන්න බලනවා. ඒ වගේම කියන්න ඕන අපි මේකට වතුරවත් ෆ්‍රෙෂ් මිල්ක්වත් මොකොත්ම යූස් කරන්නේ නැහැ. මොකද අපි මේක දිගටම කුක් කරගෙන යනකොට මේකට තෙත ගතියක් ඔටෝම එන නිසා. මේක අපි පුළුවන් තරම් නිතරම කලවම් කරන්න බලන්න. ගින්දර පොඩ්ඩක්වත් වැඩි කරගන්න එපා. පටන් ගන්නකොට තිබුණ ගින්දරම ඒ ප්‍රමාණයෙන්ම අවසන් වෙනකම්ම තියාගෙන යන්න. මේ තමයි විනාඩි කිහිපයකට පස්සේ අපේ මිශ්‍රණය. දැන් බලන්න අපි වතුර පොඩ්ඩක්වත් යූස් කරේ නැහැනේ. ඒ වුණාට දැන් අපිට බලා ගන්න පුළුවන් මෙන්න තෙත ගතියක් තියෙනවා මේ විදිහට. ඉතින් කඩල කන්න අකමැති කට්ටියට, කිරි රසට කැමති කට්ටියට try කරන්න පුළුවන් මේ ටොෆි එක. ගෙදර තියෙන පොඩි පොඩි අමුද්‍රව්‍ය ටිකක් එකතු කරගෙන රසට මේක හදාගන්න පුළුවන්. දැන් අපි මේකට එකතු කරගන්නවා බෙදගත්ත හාල් පිටි ටික. එහෙම එකතු කරගත්තම තමයි අපිට මේක කපා ගන්න ලේසි. දැන් බලන්න පොඩි ඝනකමක් වගේ එනව නේද? හාල් පිටි එකතු කරගත්තාම බලන්න පොඩි ඝනකම ගතියක් එනවා. දැන් අපි මේකට එකතු කරගන්න අපේ බටර් තේ හැන්ද. මේක දැන් හොඳින් කලවම් කරගන්න. බටර් චුට්ටක් දී වෙනකන් තියලා ආයෙම කලවම් කරගන්න. දැන් අපි වැනිලා එකතු කරගන්නවා. වැනිලා තේ හැඳි භාගයක් එකතු කරගන්න. දැන් අපේ ටොෆි එකේ හරිම පදම ඇවිත් තියෙන්නේ. මේ විදිහට බෝලයක් වගේ එන්න ඕන. දැන් අපිට මේක කපා ගන්න පුළුවන් ට්‍රේ එකකට හරි කෙසෙල් කොලයකට හරි දාගන්න. මම කෙසෙල් කොලයකට දාලා මේ විදිහට තුනී කරගන්නවා. ඇත්තට මේක ඊතරම් හයි වෙන්නෙත් නැහැ. මේක හරිම සොෆ්ට්. චූටි ළමෙක්ට උනත් කන්න පුළුවන්. ඇත්තටම යාලා කිරි රසට ගොඩක් කැමතිනේ. කඩලත් හැමදාම එකම විදිහට කන්නත් බෑනේ. මේ විදිහට ඉතින් try කරලා බලන්න. ඉතින් ඔයාලගේ ලවර්ස්ලව සතුටු කරන්න මේ රෙසිපි එක ඔයාලත් අදම try කරන්න. ඒ වගේම මගේ channel එකට like කරන්න, comment කරන්න, share කරන්න වගේම subscribe කරන්නත් අමතක කරන්න එපා. ආදරේ ඔයාලා හැමෝටම අලුත් රෙසිපි එකකින් අපි ආයෙ හම්බ වෙමු. සුබ දවසක්.